අදත් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මම කතා කරන්න හදන්නේ අපේ මුළු ඇඟම එකම පාටට සුදු කරගන්න පුළුවන් මැජික් ස්ක්‍රබ් එකක් ගැන. ඉතින් මේකට අපිට ඕනි වෙන්නේ අපේ ගෙදර තියෙන පුංචිම පුංචි අමුද්‍රව්‍ය තුනක් විතරයි. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ සහ මොනවද අපිට මේක හදන්න ඕනි වෙන්නේ කියලා. අපි මුලින්ම කරන්න ඕනේ මේ විදිහට කබලක් හරි ඔයාලට මේකට පෑන් එකක් යොදා ගන්නත් පුළුවන්. මේ විදිහට ලිපේ තියාගෙන හොඳට රත් වුණාට පස්සේ ඒකට කහ කුඩු ටිකක් එකතු කරලා මේ විදිහට කහ කුඩු ටික කළු කරගන්න ඕනේ. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද කරන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට කහ කුඩු ටික ලිපේ තියලා ඒක කළු වෙනකම්ම කරකරගන්න. මේ විදිහට කහ කුඩු ටික කළු පාට වෙනකම්ම ඔයාලා මේක ලිපේ තියාගෙන හොඳට කූරු ගන්න ඕනි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ කහ කුඩු ටික තියෙන්න ඕනි. ඊට පස්සේ අපි මේ කහ කුඩු ටික මේ විදිහට පිරිසිදු භාජනයකට දාගන්න ඕනි. ඊළඟට අපි කරන්න ඕනි මේකට සීනි තේ හැඳි දෙකක් එකතු කරගන්න එක. මේ විදිහට ඔයාලත් මේකට සීනි තේ හැඳි දෙකක් එකතු කරගන්න. සීනි තේ හැඳි දෙකක් එකතු කරාට පස්සේ ඒ ටික හොඳට කලවම් වෙන්න මෙන්න මේ විදිහට සේරම එකට එකතු කරලා කලවම් කරගන්න. ඊට පස්සේ අපි මේක හොඳට මිශ්‍ර කරගන්න අපි යොදාගන්නේ දෙහි. ඔයාලට පුළුවන් දෙහි බෑවක් විතර අරගෙන මෙන්න මේ විදිහට මේකට එකතු කරන්න. දෙහි එකතු කරාට පස්සේ අපි මේ සේරම ටික හොඳට එකතු කරලා මිශ්‍රණයක් හදාගන්න ඕනේ. මේ විදිහට සේරම එකට එකතු වෙන විදිහට මේ සේරම මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් මේ සේරම එකට එකතු කරගත්තාම මෙන්න මේ විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, දැන් අපි මේක ගාලා බලමු කොහොමද මේක ගාන්නේ කියලා. මේක ඔයාලට මුළු ඇඟටම ගාන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලගේ අත් කකුල් වලට මේක ගාන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට මේක අතට අරගෙන හොඳට ඔයාලගේ අත් සහ කකුල් වල ගාගන්න. ඔයාලට මේක බෙල්ලට, ඇඟට ඒ වගේ තැන් වලටත් භාවිතා කරන්න පුළුවන්. මේ විදිහට හොඳට ගාලා මේක අපි විනාඩි 5ක් විතර හොඳට ස්ක්‍රබ් කරන්න ඕනි. විනාඩි 5ක් විතර ස්ක්‍රබ් කරාට පස්සේ තමයි අපි මේක සෝදලා ඉවත් කරන්න ඕනි. ඉතින් මේක අපි ගාලා ඉවර වෙලා සේදුවට පස්සේ අපේ අත් හරිම සිනිඳුයි. ඒ වගේම අපේ පාට වැඩි වෙලා තියෙනවත් අපිට බලා ගන්න පුළුවන් මේකෙන්. මේකෙදි සිද්ධ වෙන්නේ අපේ මැරුණු සම ඉවත් වෙන එක. ඉතින් එතකොට අපේ හමේ පාට තව ටිකක් දීප්තිමත් වෙලා පේනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේක කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලට සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. ඔයාලට මේක ඕන නම් සතියකට දවස් දෙකක් වගේ කරන්නත් පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේක කරලා බලන්න ඔයාලට අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ගන්න පුළුවන්.